ඉතින් මේවා වැහි කාලෙට මොනවා කළත් මේ පාත් ජරා වෙනවා. අනිවාර්යෙන් මෙහෙම සිමෙන්ති දාන්න ඕනේ. ඉතින් දැන් මෙතන මේ බෝලගල් සුද්ධ කරලා අපි මැදට සිමෙන්ති දාලා වතුර බහින්න තමයි මේ හිල් ගහලා තියෙන්නේ. ඉතින් මේ ගල් උනත් ඕගොල්ලන්ට කාලයක් යනකොට සුද්ධ කරගන්න ඕන නම් කොන්ක්‍රීට් අනන මැෂින් එකකට දාලා විනාඩි 5ක් විතර තිබ්බහම දිස්නේ ගහන්න ආයෙ ගන්න පුළුවන්. ඉතින් මේකට අපි টොප් කෝඩ් එකකුත් ගන්නවා. එතකොට මේකේ තීන්ත යන්නෙත් නැහැ. ඇත්තට මේ සිල්වර් පාත් එකක්. ගාඩන් එකක් කරනකොට පොඩි සුළු වැඩ වලින් ලස්සන ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ ගාඩන් එකෙත් ඩෙකරේෂන් කරගන්න ඕන නම් අනිවාර්යෙන් පහත තියෙන නම්බර් එකට දැම්ම කෝල් එකක් දෙන්න. මේ තියෙන්නේ වැස්සක් ගිහිල්ලා හේදුනාට පස්සේ. ඉතින් බලන්නකො සිරියාව.